සුබ දවසක් මගේ ආදරණීය යාළුවෝ සියලු දෙනාටම. ඉතින් කොහොමද? ඔන්න අදත් මම වෙනද විදියටම තවත් වෙනස් විදියේ කෑමක් හදාගෙන ආවා. මේක තමයි යාළුවනේ බටු මෝජුවක්. වම්බටු මෝජුවක් තමයි මම හදලා තියෙන්නේ. වම්බටු මෝජුව හරිම රසයි. කල් තියාගෙන කන්න පුළුවන් ව්‍යංජනයක් තමයි බටු මෝජුව කියන්නේ. ඉතින් මේක ටිකක් තෙලෙන් බැදලා ගන්න නිසා දවස් 2-3ක් වුණත් තියාගෙන කන්න පුළුවන්. ඉතින් බලමු මේක හදන්න මම මොනවද ලෑස්ති කරගෙන තියෙන්නේ කියලා. යාළුවනේ ඔන්න මම වම්බටු ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. අබ ස්වල්පයක් කියන්නේ අබ ග්‍රෑම් 50ක් විතර අරගෙන තියෙනවා. හාල් මැස්සු ටිකකුත් අරන් තියෙනවා. ඒ වගේම බීලුණු ගෙඩි දෙකක්, කරපිංචා ඉති ටිකකුත් අරන් තියෙනවා. එනසාල් කුරුඳු පැතු දෙකකුත්, එනසාල් ඇට ස්වල්පෙකුත්, ඒ වගේම සීනි ස්වල්පෙකුත් මම ලෑස්ති කරගෙන තියෙනවා. රස අනුව තමයි අපි සීනි කලවම් කරන්න ඕනේ. ඒ වගේම මේ අබ ටිකත් හොඳට කොටා ගන්න ඕනේ, නැත්තම් මිරිස් කලක අඹර ගන්න ඕනේ. ඉතින් අපි බලමු දැන් මේක කොහොමද ලෑස්ති කරගන්නේ කියලා. මම මුලින්ම බටු ටික සෝදලා හීනියට දිග අතට කපලා ඒකට කහයි ලුණුයි කලවම් කරලා පැත්තකින් තියාගන්නවා. ඒ වගේම ලුණු ටිකක් දිග අතට කපලා ඒකත් වෙනම භාජනයකට තියාගන්නවා. ඒ වගේම හාල් මැස්ස ටිකත් ඔලුව කඩලා සුද්ධ කරලා පැත්තකින් තියාගෙන තියෙන්නේ. විනාගිරි කෝප්පයකුත් මම ලෑස්ති කරලා තියෙනවා. අබ ටිකත් මම හීනියට කොටලා තමයි අරන් තියෙන්නේ. කොටනට වැඩිය හොඳයි. හැබැයි ගොඩක් වෙලාවට අඹරලා ගන්නව නම් ගලක. ඉතින් මම කොටලා තමයි අරන් තියෙන්නේ. ඒ වගේම සීනි අවශ්‍ය ප්‍රමාණයට දාන්න පුළුවන්. ලුණු ටිකකුත් ලෑස්ති කරලා තියෙනවා. කරපිංචාත් මම ලෑස්ති කරලා තියෙනවා. අමුමිරිස් කරල් ටිකකුත් ලෑස්ති කරලායි තියෙන්නේ. දැන් මම මේක බටු ටික බැද ගන්න මේ ගමන්ම තාච්චියක් ලිපේ තියලා තෙල් ටිකක් රත් වෙන්න තියලා තමයි තියෙන්නේ. ඔන්න යාළුවනේ දැන් ඔන්න තෙල් ටික රත් වෙලා තියෙන්නේ හොඳට. අපි මේකට ගැඹුරු තෙලේ තමයි මේ බටු ටික බැද ගන්න ඕනේ. මම දැන් මේ බටු ටික කලවම් කරනවා මේ තෙල් එකට. පේනවනේ තෙල් එක හොඳින් රත් වෙලා තියෙන්නේ. දැන් බටු ටික දාලා බටු ටිකත් රන්වන් පාට වෙන්න බැද ගන්න ඕනේ. මම මගේ යාළුවෙන්ගේ ගෙදරට එහෙම යනකොට මම අනිවාර්යෙන් බටු මෝජුවක් හදලා අරගෙන ගිහින් දෙනවා යාළුවට. තියාගෙන කන්න පුළුවන්නේ. ඉතින් යාළුවනේ ඔන්න බටු ටික බැදලා තියෙන්නේ. දැන් මම මේක තෙල් බේරෙන්න බටු ටික අරගෙන මේ ගොට්ටට දාලා තෙල් බේරෙන්න පැත්තකින් තියෙනවා. ඔයාලගේ කවුරු හරි විදේශගත වෙලා ඉන්නවනම් එයාලට එහෙම මේම හදලා යවන්න පුළුවන්. එයාලට තියාගෙන කන්න බටු මෝජු කියන එක නරක වෙන්නේ නැහැ. දවස් ගාණක් තියාගෙන කන්න පුළුවන්. මම අනිවාර්යයෙන්ම මේක නත්තලට නම් හදනවාමයි. නත්තලට දවස් 2-3කට ඉස්සෙල්ලා හදලා මැටි මුට්ටියක තමයි මම මේක දාලා තියාගන්නේ. මැටි භාජනයක. මොකද මේ මම විනාගිරියම මේකට දාන නිසා ඇල්මිනියම් ඒ වගේ දාන්නේ නැහැ. ඉතින් යාළුවනේ ඔන්න මම දැන් බටු ටික එළියට අරගෙන ඉවරයි. බැදගත්ත බටු ටික දැන් මම මේ තෙල් එකේම දාලා බැද ගන්නවා ලුණු ටිකත්. දිගට කපාගත්ත ලුණු ටිකත් බැද ගන්නවා. මේ බලන්න රන්නණු පාට වෙලා තියෙන බටු ටිකනේ පේනවනේ ලස්සනට. ඉතින් දැන් මම මේකට කලවම් කරගන්නවා ලුණු ටික. මේ දිගට කපාගත්ත ලුණු මම මේ සියලුම ලුණු ටික මේකට දාලා ඒකත් හොඳින් රන්වන් පාට වෙන්න බැද ගන්නවා. යාළුවනේ ඔන්න පේනවනේ දැන් මම බැදගත්ත ලුණු ටිකත් බැදිලා තියෙන්නේ. දැන් මම මේකත් අර ඉස්සලා දාගත්තනේ බටු ටික. මේ බටු ටික දාගත්ත භාජනයේටම ඒක උඩටම මේකත් දාගන්නවා. මම එකටම දාලා තියාගන්නේ මේ ඔක්කොම එකට කලවම් කරන නිසා ආයෙ වෙනම භාජන අරගන්න ඕනේ නැහැ. මේ තෙල් බේරෙන්න එකටම දාලා ලුණු ටිකක් දාලා ඊට පස්සේ මං හාල් මැස්සු ටිකත් මේකෙන් බෙද ගන්නවා. දැන් මම ලුණු ටිකත් අරගෙන ඉවරයි. ඊගවට මේ පේනවනේ
ඒකත් රන්වන් පාට වෙන්න බැදිලා තියෙන්නේ. ඊගාවට මම මේකට දානවා හාල් මැස්සු ටික. හාල් මැස්සු එක නම් ගොඩක් වෙලා බැදෙන්න ඕනේ නැහැ. හාල් මැස්සු ටික ටක් ගාලා බැදෙනවා. පේනවනේ හාල් මැස්සු ටික බැදිලා තියෙන්නේ. මම දැන් හාල් මැස්සු ටිකත් ගන්නවා ගොඩට. තෙල් එකකින් ගොඩට ගන්නවා. වුන් බලන්න හාල් මැස්සු ටික බැදිලා. හාල් මැස්සු ටික ඉක්මනින් බැදෙනවා. ලුණු වම්බටු වගේ වෙලා යන්නේ නැහැ බැදෙන්න. හාල් මැස්සු ගොඩක් කර වෙන්න දෙන්න හොඳ නැහැ. ඉක්මනින් ගන්න ඕන. මොකද නැත්තම් කර රහයෙන් ආවොත් එහෙම ඒ හදන බටු මොජ්ජේ වැඩක් නැහැ. ඒ රස හැම ගානට තියෙන්න ඕනේ. ලුණු උනත් වැඩිපුර දාන්න හොඳ නැහැ බටු මොජ්ජුවට. මොකද බටු මොජ්ජුව සීනි දාන නිසා ලුණු වැඩිපුර තියන්න හොඳ නැහැ. දාන්න හොඳ නැහැ. ඔන්න යාළුවනේ මම දැන් වෙනම වාජන ලිපේ තියලා මම අර ලෑස්ති කරගත්ත විනාගිරි ඒක දැම්මහ. දැන් විනාගිරි ටික හොඳින් උතුරනවා. ඊට පස්සේ යාළුවනේ මම අර තලලා තියාගත්ත එනසාල් ටිකයි කුරුඳු පොතු කෑලි ටිකයි ඒකට දානවා. ඊට පස්සේ මම අර කොටලා තියාගත්ත අබ ටිකත් ඒකට දානවා. පේනවනේ. ඊට පස්සේ මම මේක හොඳින් කලවම් කරගන්නවා. දැන් මේකේ තියෙන්නේ අබ එනසාල් කුරුඳු පොතු විනාගිරි. ඊට පස්සේ අර කරපිංච සූරලා අයින් කරන්නේ ඉති පිටින්ම දානවා. ඒ වගේම අහුමිරිස් කරල් ටිකක් මම ඒකට දානවා. අහුමිරිස් චුට්ටක් හැට්ට කට්ටකින් චුට්ටක් සිතුරු කරන්න ඕනේ. මොකද අහුමිරිස් කරලේ ඇතුළට ලුණු විනාගිරි අල්ලන්න ඕන නිසා. ඊට පස්සේ මම අර සීනි රස අනුව සීනි ටිකත් ඒ විනාගිරි එකටම දානවා. දැන් ඊට පස්සේ මේක තැම්බෙන්න ටිකක් වෙලා විනාඩි 2ක් විතර තියන්න ඕනේ. රස අනුව මම ලුණු දැම්මේ. ලුණු ගොඩක් දැම්මේ නැහැ. මොකද විනාගිරි වලට ලුණු ගොඩක් දාපුවම රස නැහැ. සීනිත් දාන නිසා ටිකක් කන්න අමාරුයි. ඔන්න යාළුවනේ දැන් විනාගිරි එක හොඳින් උතුරලා මේකේ එනසාල් කුරුඳු පුතු අමුමිරිස් කරපිංචා ඒ සියලුම දේ දැන් තැඹිලා තියෙන විනාගිරි වලින්. ඊට පස්සේ මම වර බැදගත්ත වම්බටු ටිකයි ලුණු ටිකයි හාල් මැස්සු ටිකයි දාලා කලවම් කරනවා. හැබැයි ඉතින් ගොඩක් කුරු ගන්න හොඳ නැහැ. බටු ටික තැලෙනවා. ඒ නිසා පුළුවන් නම් අර මම මාළු කරිය හැදුවේ ඒ විදිහට අතින් තමයි හොල්ලන්න ඕනේ එක. බටු ටික එහා පැත්තට මෙහා පැත්තට පෙරලෙන්න භාජනයේ අතින් අල්ලලා ඒක ටිකක් හොල්ලන්න ඕනේ. එතකොට පේනවනේ. එතකොට ඒක කලවම් වෙනවා. ඒකේ තියෙන ටික ඔක්කොම. ඉතින් යාළුවනේ දැන් ඔන්න මගේ බටු මොජුව හැදිලා ඉවරයි. බටු මොජුව මම මගේ නෑදෑ ගෙවල් වලට උනත් යනකොට මම අනිවාර්යෙන් හදලා ගෙනියනවා. මේ පේනවනේ බටු මොජුව මම හදලා ගෙනියනවා. මගේ යාළුවන්ගේ ගෙවල් වලට නෑදෑ ගෙවල් වලට උනත් මම බටු මොජුව හදලා දෙනවා. දැන් මම දන්න තරමින් මේ බටු මොජුව හදන්න ගොඩාක් අය දන්නේ නැහැ. දැනගත්තත් මේක හදන්න හරි කම්මැලි ගොඩක් කට්ටිය. මම නම් කම්මැලි නෑ. ඉතින් මම නම් හදනවා. මගේ අම්මට එහෙම ගොඩක් හදලා දෙනවා. අම්මා හරිම කැමතියි කන්න මේ බටු මොජුව. මං හදන බටු මොජුව අපේ ගෙදරින් නම් මම විතරයි දන්නේ බටු මොජුව හදන්න ඇත්තටම. බලන්න ගොඩක් රසයි. ඔයාලත් හදලා බලන්න. හදලා බලලා රස කොහොමද කියන්න. වීඩියෝ එක ඉවර වෙනකම් බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. එහෙනම් ගිහින් එන්න සියලු දෙනාටම තෙරුවන් සරණයි. ජේසුස් පිටයි පරිස්සමෙන් ඉන්න.